ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම අදත් මගේ SL Jobs Ideas වීඩියෝ නාලිකාවට. ඔයාලට මං අද අරගෙන ආවේ කාන්තා පිරිමි දෙපාර්ශවයටම නිවසටම වෙලා ඉඳගෙන කරන්න පුළුවන් සොයන් රැකියාවක් පිළිබඳව දැනුවත් කරන්න. ඔයාලා කවුරුත් දන්නවා අද ඉතාමත්ම ජනප්‍රිය කර්මාන්තයක් තමයි පොල්ලෙලි කැබලි කිරීමේ කර්මාන්තය. මේ පිළිබඳව නියැලීමේ අවශ්‍යතාවය තිබුණත් ඔයාලට අවශ්‍ය කරන දැනුම නොමැතිකම සහ යන්ත්‍ර සූත්‍ර මිලදී ගන්නේ කොහෙන්ද කියන දේවල් පිළිබඳව අවබෝධයක් නැතිකම තමයි වෙලා තියෙන එකම ප්‍රශ්නය. ඒකට විසඳුමක් විදිහට මම ඊ타මත්ම වගකීමෙන් මේ වීඩියෝ එකේ ඔයාලට ඒ ආයතන හඳුන්වා දෙනවා. ඒ වගේම ඔයාලගේ පොල්ලෙලි කැබලි මිලදී ගන්න ආයතන හඳුන්වා දෙනවා. ඒ නිසා ඔයාලට මේ රැකියාව පිළිබඳව පමණක් නෙමේ තව ස්වයං රැකියාව මාලාවක්ම මම ඔයාලට ගෙනල්ලා තියෙනවා. ඉදිරියටත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒයින් Tamanට කැමැතිම රැකියාව තෝරා ගැනීම සඳහා අවශ්‍ය කරන්නේ ඔයාලා අනිවාර්යයෙන්ම මගේ SL Jobs Ideas වීඩියෝ නාලිකාව subscribe කරලා bell icon එක click කරලා තියන්න. එතකොට ඔයාලට මේ පිළිබඳව විස්තර නිවසටම ගෙන්න ගන්න පුළුවන්. අපි බලමු මේ පොල්ලෙලි කැබලි කිරීමේ කර්මාන්තයේදී ඔයාලා කොහොමද මුදලක් උපය ගන්න කියලා. ඔයාලා කැමතිනේ දවසකට රුපියල් 10000ක පමණ මුදලක් උපයා ගන්න. හැබැයි එහෙම කරන්න පුළුවන් වෙන්නේ පොල්ලෙලි කැබලි කිරීමේ කර්මාන්තය මහා පරිමාණයෙන් කරන්න පටන් ගත්තට පස්සේ. නමුත් සුළුවෙන් පටන් ගන්න කෙනෙකුට නම් ඊට ආසන්න ආදායමක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම ඒක සාක්ෂි සහිතව ඔයාලට කියලා දෙනවා. ඔයාලට අද වෙද්දී ලංකාවේ ඕනෑම ප්‍රදේශයකින් පොල්ලෙල්ලක උපරිම මිල රුපියල් 8ක් පමණ තමා වෙන්නේ. හැබැයි දකුණු පළාතේ වගේ නම් රුපියල් 3ට 4ට වගේ මිලකට වුණත් නිවසකින් පොල්ලෙල්ලක් මිලදී ගන්න පුළුවන්. ගමක් ඇතුලේ නම් නිවසකින් සාමාන්‍යයෙන් අපිට පොල්ලෙලි ටිකක් සමහර වෙලාවට නිකන් උනත් ලබා ගන්නත් පුළුවන්. අඩු මුදලකට ලබා ගන්නත් පුළුවන්. එහෙමනම් අපි බලමු ඉහළම මිල රුපියල් 8ක් වුණාම අපිට මේ මා හඳුන්වා දෙන යන්ත්‍රය මගින් දිනකට පොල්ලෙලි 3000ක පමණ ප්‍රමාණයක් කැබලි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා සේවකයෝ යොදාගෙන මේ යන්ත්‍රය ක්‍රියාත්මක කිරීමට සේවකයෝ දෙන්නෙක් අවශ්‍ය වෙනවා. සේවකයෝ යොදාගෙන කරනවා නම් සේවකයන්ට දෛනික වැටුපක් ගෙව්වත් ඊටමත් ඉහළ ආදායමක් ලබන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මේ යන්ත්‍රය සමග වැඩ කරනවා නම් ඒ වියදමත් ඉතුරු කරගෙන හොඳ ආදායමක් ලබන්න පුළුවන්. මං කිව්වා වගේ ඔයාලට දිනකට පොල්ලෙලි 3000ක් කපා ගන්න පුළුවන් වුණොත් පොල්ලෙල්ලකට අපි රුපියල් 8ක් ගෙව්වත් අපිට වියදම රුපියල් 24000ක් යනවා. බලමු මේන් ලැබෙන ආදායම. මේ මා හඳුන්වා දෙන ආයතනය අනිවාර්යයෙන්ම ආයතන එකක් නෙමෙයි ආයතන 80ක් පමණ තියෙනවා. මේ හැම ආයතනයකින්ම ඔයාලා ඉන්න ඕනෑම ප්‍රදේශයකට කිට්ටුම ආයතනයට ඔයාලගේ මේ පොල්ලෙලි කැබලි ටික අලෙවි කරගන්න පුළුවන්. ඒ ඕනෑම ව්‍යාපාරයකින් ඔයාලගේ පොල්ලෙලි කැබලි කිලෝ එකක් ප්‍රමිතියට අනුව ඔයාලා ලබා දෙනවා නම් රුපියල් 40ක පමණ මිලකට අලෙවි කරගන්න පුළුවන්. එතකොට ඔයාලට පොල්ලෙලි 3000කින් දිනකට පොල්ලෙලි කැබලි කිලෝ 1000ක් ලබා ගන්න පුළුවන්. එතකොට රුපියල් 40කට 1 කිලෝවක් මිලදී ගන්නවා නම් අපිට දිනකට අපි කැබලි කරන පොල්ලෙලි කැබලි කිලෝ 1000 රුපියල් 40000කට අලෙවි කරගන්න පුළුවන්. ඔයාලට කිසිම ගැටලුවක් නැහැ. අත්පිට මුදල තමා මේ පොල්ලෙලි කැබලි යාලා මිලදී ගන්නෙ. ඒ නිසා මුදල් පිළිබඳවත් කිසිම සැකයක් තියාගන්න අවශ්‍ය නැහැ. එතකොට රුපියල් 40000ක ආදායමක් අපි ලබද්දී අපි පොල්ලෙලි වලට ගිය වියදම රුපියල් 24000ක් ඉවත් කළොත් අපිට රුපියල් 16000ක් අතට ලැබෙනවා. එතකොට අපි මේ යන්ත්‍රය ක්‍රියාත්මක කිරීමට යම්කිසි විදුලියක් අවශ්‍ය වෙන නිසා ඒ විදුලිය සඳහා අපි රුපියල් 3000ක මුදලක් අයින් කරොත් අපිට රුපියල් 13000ක් අතේ ඉතිරි වෙනවා. ඒ විතරක් නෙමෙයි මම ඔයාලට මුලින් කිව්වා වගේ ඔයාලා මේ යන්ත්‍රය ක්‍රියාත්මක කරවන්න සේවකයෝ දෙන්නෙක් ලබා ගත්තොත් ඔවුන්ට අපි රුපියල් 3000ක මුදලක් දෛනික වැටුප විදිහට අයින් කරත් රුපියල් 10000ක සුද්ධ ලාභයක් අපට ලැබෙනවා. ඉතින් මේක මහා පරිමාණයෙන් කරන්න කැමති අය ඒ විදිහට කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් තමාගේ ශ්‍රමය යොදවලා දිනකට Tamanට හැකි පමණ පොල්ලෙලි කපලා කැබලි කරගෙන අලෙවි කරනවා නම් ඒ
ඉතාමත් ඉහළ ආදායමක් ලබා ගන්න පුළුවන්. ඒ තීරණය කරන්නේ ඔබ තමයි. ඇත්තටම ව්‍යාපාරයක් ඉස්සෙල්ලම අපි පටන් ගන්න ඕනේ. මං හැමදාමත් ඔයාලට කියනවා වගේ අවංකව මං කියන්නේ අපේ රටේ හැම කෙනෙක්ම යම් ආර්ථික මට්ටමක් තියෙන එදිනෙදා Tamanට සැපවත් ජීවිතයක් ගත කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙනවා නම් ඒ සඳහා අවශ්‍ය කරන දැනුම තමයි මා මේ ලබා දෙන්නේ. ඉදිරියටත් මං ඒ සියල්ල නොපිරිහෙලා ඉටු කිරීමට බලාපොරොත්තු වෙනවා මගෙත් එක්කම රැඳිලා ඉන්න. එතකොට ඔයාලට මම පැහැදිලිව කියලා දුන්නා දිනකට රුපියල් 10000ක ආදායමක් ලබා ගන්නේ කොහොමද කියලා. එතකොට ඔයාලට මේ මා හඳුන්වා දෙන ආයතනයේ යන්ත්‍රය පිළිබඳ කතා කරොත් ඊටමත් ඉහළ ප්‍රමිතියකින් යුක්තව නිර්මාණය කරපු යන්ත්‍රයක්. ඇත්තටම මේකේ කැබලි කිරීමේදී පොල්ලෙලි කැබලි එක් එක් ප්‍රමාණ වලින් තමයි කැබලි කරලා මිලදී ගන්න යාලා මිලිමීටර් 5.5 මිලිමීටර් 7 මිලිමීටර් 9 ඒ වගේම ඇන්තූරියම් වගාව සඳහා විශේෂ ඉල්ලුමක් අද තියෙන මිලිමීටර් 25 කැබලි. ඔයාලට වෙනත් තැන්වලට නිවසේ ළඟපාතක කෙනෙකුට මේ දේවල් අවශ්‍ය නම් එහෙම අලෙවි කරගන්නත් පුළුවන්. එතකොට මම දන්න මේ ළඟම තැනක් තියෙනවා. ඇත්තට මෙයාලා මේ ආයතනයට අලෙවි කරනවට වඩා වැඩි ප්‍රමාණයක් ගම ඇතුලේ අලෙවි කරගෙන හොඳ ආදායමක් ලබනවා. තව දෙයක් තමයි මෙයාලගේ මම මේ හඳුන්වා දෙන යන්ත්‍රයෙන් පොල්ලෙලි කැබලි ගොඩක් ඉවත යන්නේ නැහැ. ඉවත ගියත් ඒ ඉවත යන ටිකත් ගොඩක් අය ඇවිල්ලා නිවසටම ඇවිල්ලා අරගෙන යන තත්වයක් තමයි අද තියෙන්නේ. මොකද මල් වගාව අද ඉතාමත් ජනප්‍රිය නිසා. ඒ හින්දා ඔයාලා කිසිම කෙනෙක් කිසිම පැකිලීමක් වෙන්න අවශ්‍ය නැහැ. මම මේ කියන දුරකථන අංකය ලියා ගන්න. කොකෝ ඩ්‍රීම්ස් ආයතනයේ තමයි මේ දුරකථන අංකය. ඔවුන්ට ඇමතුමක් ලබා දුන්නොත් ඔයාලට අවශ්‍ය කරන යන්ත්‍රය පමණක් නෙමෙයි මේ කර්මාන්තය කරගෙන යාම සඳහා අවශ්‍ය කරන සියලුම දැනුම යන්ත්‍රය ක්‍රියාත්මක කරන ආකාරය ඒ වගේම ඔයාලගේ පොල්ලෙලි කැබලි මොන වගේ ආයතන වලට අලෙවි කරන්න පුළුවන් කියලා ඒ සියලු ආයතන හඳුන්වා දෙනවා. ඒ නිසා ඔයාලා මේ කියන දුරකථන අංකයේ කොල කෑල්ලක් අරන් ලියා ගන්න 076යි 410යි 3180. මේ කියන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා ආයතන ප්‍රධානියත් සමග ඔයාලට අවශ්‍ය කරන තොරතුරු ගනුදෙනු කරගන්න පුළුවන්. ඒ වගේම යන්ත්‍රය නිවසටම ගෙන්නා ගන්නත් පුළුවන්. ඒ සියලු විස්තර ඇතුළත් CD තැටියක් පවා වුන් විසින් ඔබට ලබා දෙනවා. ඒ විතරක් නෙමේ ප්‍රායෝගිකව ඒ අවශ්‍ය කරන සියලු දැනුම ඔබට ලබා දීලා තමයි ඔබට යන්ත්‍රය අලෙවි කරන්නේ. ඒ නිසා තවත් ගොඩක් ඔයාලට දැනගන්න කරුණු තියෙනවා නම් අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න. මම මේ දේවල් පිළිබඳව ඔයාලට විස්තර කරලා දෙන්නම්. ඊළඟට තව ඔයාලට කියන්න දෙයක් තියෙනවා. කිසිම බයක් වෙන්න එපා. ඔයාලගේ මේ පොල්ලෙලි ටික ඕනෑම අපේ ලංකාවේ ඕනෑම ප්‍රදේශයක වියලි කාල ගුණයක් තියෙනවා. වැසි කාලයේ ඇරුණාම හොඳින් සූර්යාලෝකයේ වැටෙනවා. ඒ නිසා අපිට කිසි කරදරයක් නැතුව මේ පොල්ලෙලි ටික ප්‍රමිතියට අනුකූලව වියලා ගන්න පුළුවන්. ඒ වියලා ගැනීම සඳහා මහා පරිමාණයෙන් අපිට ඒ තැන් ලෑස්ති කරගන්න ඕනේ. දැනට අපිට පොලිතීන් භාවිතා කරලා මේ වියලා ගැනීම කරගන්න පුළුවන්. ඒ පිළිබඳව සියලු විස්තර ඔයාලට මේ දුරකථන අංකයෙන් ලබා ගන්න පුළුවන්. එතකොට එහෙමනම් ඔයාලා සියලු දෙනාම මේ කර්මාන්තයේ නියැලීමට කැමති නම් මේ සියලු විස්තර ඇතුළත්ව ඔයාලට කරපු වීඩියෝ එකෙන් යම්කිසි ප්‍රයෝජනයක් ඇති කියලා මං හිතනවා. තවත් වීඩියෝ ගණනාවකින් ඔයාලා ඉදිරියට එන්න මම බලාපොරොත්තු වෙනවා. එතෙක් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරන අතරම ඔයාලගේ දියුණුවේ රන්දොරටුව විවර කරගන්න කියලා ඉල්ලීමක් කරමින් මම නවතිනවා.